මේ විෂන් බෝඩ් එක එහෙමත් නැත්නම් ඩ්‍රීම් බෝඩ් එක ගොඩක් බලවත් දෙයක්. ඔයාගේ ටාගට්ස් ගෝල්ස් දිනා ගන්න පුළුවන් සාර්ථකම ක්‍රමයක්. ලෝකයේ සාර්ථකම මිනිසුන් මේ විෂන් බෝඩ් එකෙන් ගොඩක් ප්‍රයෝජන අරන් තියෙනවා. ඔයාගේ සාර්ථකත්වය කරා ඔයාව ගෙනියන්න මොලේ වෙනස් කරගන්න පුළුවන් ප්‍රබල දෙයක් තමයි මේ විෂන් බෝඩ් එක. විෂන් බෝඩ් එක ඔයාගේ ටාගට්ස් ඇත්තක් බවට පත් කරන්න ගොඩක් උදව් වෙනවා. මේ ජූනි මාසේ තවමත් ඔයා මේ අවුරුද්දට ඒ කියන්නේ 2020ට අදාළ විෂන් බෝඩ් එකක් හදලා නැද්ද? පරක්කු වෙන්න එපා. දැන්මම හදන්න. කොලයක් පෑනක් අතට අරන් දැන්මම මේ වීඩියෝ එක බලන ගමන්ම ඔයාලට මේක හදාගන්න පුළුවන්. මොකද්ද මේ විෂන් බෝඩ් එක? ඔයා law of attraction පාවිච්චි කරන කෙනෙක් නම් ඔයා දැනටමත් දන්නවා visualizing කියන දේ කොච්චර වටිනවද කියලා. මේ ගැන විස්තර සහිතව කරපු වීඩියෝ එකක් තියෙනවා අපේ channel එකේ. ඒ වගේම law of attraction පිළිබඳව ලියවුණු The Secret පොතේ සිංහල සමරියකුත් ඔයාලට බලා ගන්න පුළුවන්. links description එකේ සඳහන් කරලා තියෙනවා. විෂන් බෝඩ් එකක් කියන්නේ ඔයාගේ ජීවිතයේදී ඔයා ඉදිරියට දිනා ගන්න එහෙමත් නැත්නම් ලබා ගන්න කැමති ලබා ගන්න අවශ්‍ය goals targets photos විදිහට ඒත් එක්කම ඒ දේවල් වචන වලින් බෝඩ් එකක සඳහන් කරලා ඔයා හදාගත්ත බෝඩ් එකට තමයි විෂන් බෝඩ් එක එහෙමත් නැත්නම් ඩ්‍රීම් බෝඩ් එක කියලා හඳුන්වන්නේ. දැන් අපි බලමු කොහොමද ඔයා විෂන් බෝඩ් එකක් හදාගන්නේ කියලා. මෙතනදී ගොඩක් අය හිතන දෙයක් තමයි මම මේක ඇත්තටම පේන විදිහට ෆොටෝස් අලවලා හදනවද එහෙමත් නැත්නම් ඩිජිටලි ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ ලැප් එකේ PC එකේ තියාගෙන බලන විදිහට ඔයා හදනවද කියලා. ඒක ඔයා හිතන්න ඕනේ දෙයක්. ඔයාට මොන විදිහට ඒක තිබ්බොත් ඔයා ඒක බලන්නේ කියලා හිතලා බලන්න. ෆෝන් එකේ ලැප් එකේ තියාගෙන බලන එක ලේසි කියලා ඔයා හිතනවා නම් ඔයා එහෙම කරන්න. ඒත් පොඩි දෙයක් කියන්නම් මම නම් ගොඩක් කැමති ෆොටෝස් තෝරලා කපලා අලවලා ඒක මමම හදාගන්නවා නම් මොකද දෙයක් ක්‍රියාශීලීව කරද්දී ඒ දේ සාර්ථකව කරගන්න ඔයාටම පොඩි කික් එකක් මොටිවේෂන් එකක් එනව නේද? ෆොටෝස් අලවන පිළිවෙල ඔයා මොන ෆොටෝස්ද මුලින්ම අලවන්නේ මොන ටාගට්ස්ද ඔයාට වැඩියෙන්ම ඉක්මනින්ම දිනා ගන්න අවශ්‍ය ෆොටෝස් අලවද්දි හිතන දේවල් ඔයා මේ ටාගට්ස් දිනාගත්තම ඔයා කොහොමද ඉන්නේ ඒ සතුට වගේ දේවල් වල හිතනවා ඒක අලවද්දි. ඒකත් විෂුවලයිසින් ක්‍රියාවලියම කොටසක්නේ. ඒ නිසා මට හිතෙනවා වඩාත්ම සාර්ථක ක්‍රමය වෙන්නේ ෆොටෝස් අලවලා ඔයාම හදාගන්න විෂන් බෝඩ් එකක් කියලා. ඒත් මම ආපහු මතක් කරනවා මේක ඩිජිටලි හදන්නත් ඔයාට පුළුවන්. ඒ නිසා ඔයාට හොඳයි කියලා හිතන ඔයාට ඒ ක්‍රමය සාර්ථකයි කියලා දැනෙන ක්‍රමයකට ඔයාගේ විෂන් බෝඩ් එක හදාගන්න. දැන් අපි බලමු කොහොමද ඔයාගේ විෂන් බෝඩ් එක හරියටම හදාගන්නේ කියලා. මෙතනදී පොඩි දෙයක් කියන්න කැමතියි. ඔයාගේ goals targets වල photos හොයන කලින් ඔයාට දෙයක් කරන්න තියෙනවා. මම වීඩියෝ එක පටන් ගන්නකොටම කිව්වනේ කොලයක් පෑනක් ගන්න කියලා. ගත්තේ නැත්නම් දැන් හරි අරගන්න. මොකද කවුරුත් කියන්නේ නැති, කවුරුත් දන්නේ නැති ටිප් එකක් කියන්නයි මම දැන් යන්නේ. හිතන්න ගිය අවුරුද්දේ එහෙමත් නැත්නම් පසුගිය කාලයේදී ඔයා දිනාගත දේවල් ඒ වගේම ඔයාලා දිනාගන්න බැරි වුණ දේවල් සහ ඔයා අකමැත්තෙන් කරපු දේවල් ගැන. දැන් කොලේ අරගෙන දෙකට බෙදා ගන්න. ඔයාගේ ටාගට්ස් ගෝල්ස් එක පැත්තක ලියන්න. අනෙක් පැත්තේ ලියන්න ඔයා කරන්න කැමති නැති දේවල්. උදාහරණයක් ගත්තොත් බර අඩු කරගන්න එක තමයි ඔයාගේ ටාගට් එක. ඒත් උදේම අවදි වෙලා ඇවිදින එකට දුවන එකට ඔයා කැමති නැහැ. ඒක බර අඩු කරගන්න උදව්වක්නේ. ඒත් කැමති නැති ඒවා අයින් කරන්න. මොකද දුවන්නේ නැතුව බර අඩු කරගන්න ක්‍රම ඕනේ තරම් තියෙනවානේ. මේ විදිහට හිතුවම ඔයාට කැමැත්තක් සහ සතුටක් ඇතුව ඔයාගේ goals මොන විදිහටද දිනා ගන්න පුළුවන් කියලා ඔයාටම තේරෙනවා. කවුරුත් කැමති නැහැ Taman අකමැති Tamanට හිතේ සතුටක් නැති දෙයක් කරන්න. ඔයා එහෙම කළොත් ඒකේ සාර්ථකත්වය අඩුයි. ඊට වඩා සාර්ථකත්වයක් තියෙනවා ඔයා ඒ දේ සතුටින්, කැමැත්තකින්, ආශාවකින් කළොත්. හරි, දැන් ඔයාලට පැහැදිලි නේද ඔයා යන්න ඕනි ගමන ගැන? ඉදිරියට යන්න ඕනි මොන පාරේද? ඒ පාරේ යන්න නම් දිනා ගන්න ඕනේ දේවල් හොයාගත්තා නේද? දැන් එහෙනම් අපි බලමු විෂන් බෝඩ් එකට යොදා ගන්න ටොපික්ස් මොනවද කියලා.
ගොඩක් අයට තිබුණ ප්‍රශ්නයක් තමයි එක දෙයක් ගැනද විශ්වලයිස් කරන්න පුළුවන් කියලා. එක ගැන මම පැහැදිලිව විශ්වලයිසින් වීඩියෝ එකේදී කියලා දුන්නා. මම හිතනවා දැන් ඔයාලට ගැටලුවක් නැහැ කියලා. ඒ ප්‍රශ්නේ තවත් පැහැදිලි වෙනවා මේ විෂන් බෝඩ් එක මගින්. මේකෙදි ඔයාලට කැමති ටොපික්ස් යොදා ගන්න පුළුවන්. ඔයාගේ ජීවිතයට අදාළ වෙන දේවල් වලින්. උදාහරණ විදිහට මම කියන්නම් ටොපික්ස් ටිකක්. ඔයාගේ ළඟ තියෙන කොලේ ඔයාට අදාළ දේවල් ලියා ගන්න. ඔයා ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාගේ O level, A level විභාග, අනිකුත් විභාග, විශ්වවිද්‍යාල විභාග වගේ ඉගෙනීමට අදාළ ටොපික් එකක්. ඔයා රැකියාවක් බලාපොරොත්තු වෙන ඉන්නවා නම් ඒ රැකියාව පිළිබඳව. ඔයා බිස්නස් එකක් පටන් ගන්න හිතන කෙනෙක් නම්, එහෙමත් නැත්නම් බිස්නස් එක ඉදිරියට පවත්වාගෙන යන කෙනෙක් නම් ඒකට අදාළව ටොපික් එකක්. ඔයාගේ පවුලේ අය, බිරිඳ, සැමියා, දරුවන් ගැන ටොපික් එකක්. ඔයාට මුදල් අතින් ඉහළට යන වාහනය, ගෙදර ඒ දේවල් ලබා ගන්න තව එකක්. ඔයාගේ මානසික සුවය, සතුට, සෞඛ්‍ය තත්ත්වය එකට එකක්. ඔයා ට්‍රැවල් කරන්න කැමති කෙනෙක් නම් යන්න ආස තැන් ඒකට එකක්. ඔයා ආදරය කරන කෙනෙක් හොයනවා නම්, එහෙමත් නැත්නම් ආදරය කරන කෙනෙක් නම් ඒ දේ ගැන. ඒ උදාහරණ කීපයක් විතරයි. මෙන්න මේ කැටගරිස් වලට ඔයාගේ ටොපික්ස් හදාගන්න. ඔයාට වටිනාකමක් දෙන දේවල්, ඉගෙනීම් කටයුතු, රැකියා ව්‍යාපාර, පවුල් ජීවිතය, සෞඛ්‍ය හා ශාරීරික තත්ත්වය, ඔයාව ශක්තිමත් කරගන්න, ඔයාට වැඩි දියුණු කරගන්න පුළුවන් ඔයාගේ හැකියාවන්. ඒ වගේම තව දේවල් ඔයාට එකතු කරන්නත් පුළුවන්. දැන් මේ විෂන් බෝඩ් එක හදාගන්න විදිහ බලමු. මේ කොටසේදී ඔයාගේ අතේ තියෙන කොලේ වැදගත් වෙන්නේ නැහැ. ඒ දැන් ඔයාට විෂන් බෝඩ් එකක් හදාගන්න විදිහ ගැන පැහැදිලිව ඔයාගේ කොලේ සටහන් කරගෙන තියෙනවා. සමහරු කැමති එක ලොකු විෂන් බෝඩ් එකක් හදාගන්න හැම ගෝල් එකක්ම ඒකේ තියෙන විදිහට. තවත් සමහරු පොඩි පොඩි විෂන් බෝඩ්ස් ගොඩක් හදාගන්නවා ඒ ගෝල්ස් වලට වෙන වෙනම. ඔයාට කැමති විදිහක් තෝරගන්න පුළුවන්. මේක හදන්න පටන් ගන්නකොට නිදහස් පරිසරයක ඉන්න. හිත නිදහස් වුණාම ඕනම දෙයක් හරියටම කරගන්න පුළුවන්. කැමති නම් ස්ලෝ මියුසික් එකක් අහන ගමන් ඔයාට මේ වැඩේ කරන්න පුළුවන්. වෙලාව අරන් මේක හදන්න පටන් ගන්න. මොකද මේක ඔයාගේ අනාගතය සාර්ථක කරගන්න දෙයක්. මේක ඔයාටම අයිති දෙයක්. මුලින්ම ඔයාට ඕනි වෙනවා බෝඩ් එකක්. එහෙමත් නැත්නම් ඔයාගේ කාමරයේ බිත්තියේ බෝඩ් එකක් විදිහට යොදා ගන්න පුළුවන් ඔයාට. ඩිජිටලි හදන කෙනෙක්ට නම් මේ දේවල් අවශ්‍ය වෙන්නේ නැහනේ. ඊට පස්සේ ඔයාගේ ටාගට්ස් වලට අදාළ ෆොටෝස් හොයාගන්න. මේකෙදි ඔයාට පත්තර වලින්, මැගසින්ස් වලින් ෆොටෝස් හොයාගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඉන්ටර්නෙට් සර්ච් කරලා ෆොටෝස් හොයාගෙන ඒවා print කරගන්නත් පුළුවන්. ඩිජිටලි කරනවා නම් ඉන්ටර්නෙට් එකෙන් ගන්න පින්තූර වලින් Pinterest භාවිතා කරලා ඔයාට මේ විෂන් බෝඩ් එක ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ෆොටෝස් තමයි වැදගත්ම. ඒ නිසා ඔයාගේ ටාගට්ස් වලට ගැලපෙන හොඳ පැහැදිලි ෆොටෝස් තෝරගන්න. තවත් ලස්සන කරන්න ස්ටිකර්ස් වගේ දේවල් යොදා ගන්නත් ඔයාට පුළුවන්. ඔයාට අවශ්‍ය දේවල් ඔක්කොම ළඟට ගන්න. ෆොටෝස්, ගම්, කතුරු, ස්ටිකර්ස්, කලර් පෙන්ස්, ප්ලැටිනම්ස් ආපහු හරිද බලන්න. නැත්තම් ආයෙත් ඒ දේවල් හොයන්න ඔයාට කාලය ගත කරන්න වෙනවා. ඊට පස්සේ ෆොටෝස් ටික පිළිවෙලට අලවන හැටි හිතන්න. ඔයාට මුලින්ම අවශ්‍ය වෙන්නේ මොනවද? ඒ වගේම ඒ ෆොටෝස් අලවලා ඒකේ යටින් පොඩි දෙයක් ලියන්න පුළුවන්. ලියන දේ කියන්නම් තව ටිකකින්. ෆොටෝස් ලස්සනට අලවන්න කලින් ඒවා තැන තැන තියලා බලන්න. විවිධත්වයක් හදාගන්න එක විදිහටම කෙලින්ම අලවන්නේ නැතුව. ෆොටෝස් ඔක්කොම ඉඩ නැති වෙන්න අලවන්නත් එපා. ඉඩ තියන්න. ඔයාගේ ඇහැට ප්‍රියමනාප වෙන්න ඕනේනේ. ඒවා එකින් එක වෙන වෙනම පේන්න ඕනේ. ඒ නිසා ඉඩ තිබුණට හිස්තැන් තිබුණට කමක් නැහැ. සමහරු කැමති පිළිවෙලටම ෆොටෝස් අලව ගන්න. එහෙම නැත්නම් විවිධත්වයක් තියෙන එක එක විදිහට ෆොටෝස් අලව ගන්නත් ඔයාට පුළුවන්. ඔයාට පුළුවන් මේ වගේ දේවල් ලියන්න. ඔයාවම මොටිවේට් වෙන දේවල්. උදාහරණ විදිහට ඔව් මම විශ්වවිද්‍යාල උපාධිය පළමුව පන්තියේ සාමාර්ථයක් අරගෙන සම්පූර්ණ කළා. ඔව් මම මගේ කාර්යය ලබා ගත්තා. මෙතනදී ඔයාට අවශ්‍ය කාර්යයේ වර්ගයක් සඳහන් කරන්න. ඔව් මම මට ආස විදිහේ නිවසක් හදාගත්තා. ඒ උදාහරණ කීපයක් පමණයි.
මේ දේ මතක තියාගන්න. විෂන් බෝඩ් එකේ ලියති වගේම එදිනදා වැඩ කරද්දිත් ඒ දේ සාර්ථකව කරගන්නවා කියලා හිතනවට වඩා ඒ දේ සාර්ථකව කරගත්තා කියලා ධනාත්මකව හිතන්න. හැම වැඩක්ම කරන්න කලින් එහෙම හිතන්න. ඔයාලට සාර්ථක ප්‍රතිඵල ලැබෙයි. මතක තියාගන්න වඩාත් වැදගත්ම දේ ඔයාට පැහැදිලිව ඔයාට බලන්න හිතෙන විදිහට විෂන් බෝඩ් එක ඩ්‍රීම් බෝඩ් එක හදාගන්න එක තමයි. ඔයාගේ නිර්මාණශීලීත්වයනුත් ප්‍රයෝජන අරගෙන ලස්සනට මේ වැඩේ කරන්න. ඒ වගේම ඒ දේවල් දිනාගත්තට පස්සේ ඇවිත් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. මොකද ඔයාට තව කෙනෙක්ගේ ජීවිතයක් සාර්ථක කරගන්න මේ විෂන් බෝඩ් එක හදාගන්න එයාව මොටිවේට් කරන්න පුළුවන් නිසා. ඔයා මේ වෙලාවේදී හිතන දේ ඒ සතුට තමයි ඔයා මේ විෂන් බෝඩ් එක දිහා බලන සැරේ ඔයාට දැනෙන්නේ. ඒ නිසා ටාගට්ස් දිනාගත්තම දැනෙන සතුට විඳිමින් මේ වැඩේ කරන්න. විෂන් බෝඩ් එක හැදුවට පස්සේ මොකද කරන්නේ? විෂන් බෝඩ් එක හදලා නිකන් මේක බිත්තියේ එලලා තිබ්බට වැඩක් නෑ. ඔයා හරියට ඒකේ තියෙන ප්‍රයෝජනේ ගත්තේ නැත්තම්. ඔයා විෂන් බෝඩ් එක හදන්නේ අල්මාරියේ දානවත් දූවිලි වැදලා පැත්තක විසි කරන්නවත් නෙමෙයිනේ. දවසකට අඩුම ගානේ විනාඩි 10ක්වත් ඔයාගේ විෂන් බෝඩ් එකේ තියෙන ටාගට්ස් එකින් එක දිහා බලලා ඒවා ඔයා දිනපු හැටි, දිනලා ඒ සතුට විඳින හැටි හැඟීම් එක්කම වන්න. අලුත් පුරුද්දක් හදාගන්න නම් දිගටම ඒ දේ කරන්න ඕනේ. මිනිස් මොලේ හැදිලා තියෙන්නේ යම් දෙයක් එක දිගට කරාම ඒක පුරුද්දක් වෙන විදිහට. අපි යමක් නැවත කරද්දී අපේ මොලේ තියෙන ක්‍රියාකාරී තත්ත්වය නැති නියුරෝන බලවත් විදියට සම්බන්ධ වෙනවා. ඒ නිසා දෙයක් සාර්ථක වෙන්න ඒ දේ නැවත කරන්න. මේ වීඩියෝස් අපි අප්ලෝඩ් කරපු ගමන් වාට බලන්න ඕනේ නම් මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරද්දී බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න ඔයාට මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම්. ෂෙයා කරලා යාළුවගේ ජීවිතත් සාර්ථක කරන්න. ගොඩක් ස්තුතියි අපේ වීඩියෝ එක බලුවට. සතුටින් ඉන්න, සැහැල්ලුවෙන් ඉන්න, බාධක ජයගෙන ඉදිරියටම යන්න.